ජපන් භාෂාව. මේ දවස්වල ගොඩක් ප්‍රසිද්ධ මාතෘකාවක් ඉන්න මම බැලුවා මේක නොදන්න අයට දැනගන්න යම් කිසි තොරතුරු ටිකක් කියන්න මේකේ තියෙන විභාග සම්බන්ධව. විභාග දෙකක් තියෙනවා. එකක් තමයි JLPT. අනිත් එක තමයි NAT. මේ විභාග දෙකෙන් කෝක කරත් ප්‍රශ්නයක් නැහැ. තමන්ට පුළුවන් මේකේ ලෙවල් තියෙනවා 5 4 3 2 1 කියලා ලෙවල් 5කට තමයි විභාගෙ තියෙන්නේ. මොනවද මේකෙන් බලන්නේ? අපිට listening යමක් අහුම්කන් දීලා තේරුම් ගන්න පුළුවන්ද කියලා. දෙවෙනි එක තමයි vocabulary එක. කියන්නේ වචනවල තේරුම. තුන්වෙනි එක තමයි grammar and reading. කියන්නේ භාෂාවේ තියෙන නීති රීති හා අනිත් එක තමයි reading. දෙයක් කියවලා තේරුම් ගන්න පුළුවන්ද? මෙන්න මේ කාණ්ඩ තුන යටතේ තමයි අපේ දැනුම බලන්නේ. එතකොට තමයි ලකුණු ගත්තොත් ලකුණු දෙන්නේ 60. ලකුණු 60න් දෙන්නේ. ලකුණු 60න් දෙද්දී මේකේ තොර මුළු ලකුණු 180න් සාමාන්‍යයෙන් ලකුණු 90ක්වත් ගන්න වෙනවා. ඒක වෙනස් වෙනවා. ඒක හරියටම 90යි කියලා කියන්න බෑ. ඒක JLPT එක 90ත් NET එක 90ත් වෙනස් වෙනවා. එකින ඇවරේජ් එක කියන්නේ ආසන්නව ගත්තොත් 90ට වැඩිපුර තියෙන්න ඕන. 90ට අඩු වෙච්ච අවස්ථාවක් තියෙනවා. මම ඒක පැහැදිලි කරන්නම් ඉදිරියේදී. එතකොට මේක සාමාන්‍යයෙන් අපිට තියෙන්නේ JLPT එක තියෙනවා මාස 6කට සැරයක් විභාග. මාස 6කට සැරයක්. NET එකේ එක්සෑම් තියෙන්නේ මාස 2කට සැරයක්. එතකොට JLPT එකට රෙජිස්ටර් වෙනවා නම් මේක තියෙන්නේ අගෝස්තු මාසයේ සහ දෙසැම්බර්. මේකට රෙජිස්ටර් වෙනවා නම් විභාගෙට අපි මුදලින් ගත්තොත් රුපියල් 4000ක් ආසන්න රුපියල් 4000ක් වගේ යනවා. පොඩ්ඩක් රුපියල් 4500ක් විතර කියනවා. අර මේකට රෙජිස්ටර් වෙන්න තියෙන්නේ මාස 4කට කලින්. දැන් අගෝස්තු එක්සෑම් එක අපි ගත්තොත් අප්‍රේල් මාසේ 10 වෙනිදාද කොහෙද ඒ වගේ දවසක් තියෙනවා. ඊට කලින් රෙජිස්ටර් වෙන්න ඕන. ඒතකොට ඒක ඒ දිනේ පාලන ගත්තොත් අපි ආපහු දෙසැම්බර් වෙනකන් ඉන්න වෙනවා බලාගෙන. මාස 4කට කලින් තමයි රෙජිස්ටර් වෙන්න තියෙන්නේ. රිසල්ට් එන්න තවත් මාස 2ක් යනවා. මේක රෙජිස්ටර් වෙන්න මාස 2ක් යනවා සාමාන්‍යයෙන් රිසල්ට් එන්න. ඒතර මේ JLPT ගැන කිව්වොත් මේක මාස දෙකෙන් දෙකට. කියන්නේ තියෙන එක්සෑම් එක පෙබරවාරි ආපහු අප්‍රේල් ඔය වගේ මාස දෙකෙන් දෙකට තියෙනවා. අප්‍රේල් ජූනි අගෝස්තු ඔක්තෝබර් දෙසැම්බර් ඔය විදිහට තමයි තියෙන්නේ. මාස දෙකෙන් දෙකට. මේකටත් සාමාන්‍යයෙන් යනවා රුපියල් 4500ක් වගේ මුදලක් යනවා. එතන හිතා ගන්නවා රුපියල් 4000 5000 අතර ගණක් කියලා. මේකට රෙජිස්ටර් වෙන්න තියෙන්නේ මාස දෙකෙන් දෙකට තියෙන්නේ ඊ මාසයකට කලින්. දැන් පෙබරවාරි එක්සෑම් එක නම් පෙබරවාරි 17 තියෙනවා නම් ජනවාරි 18ට කලින් ගෙවන්න ඕන. ඒ වගේ මාසයකට කලින්. මාස එකකට කලින් රෙජිස්ටර් වෙන්න ඕන. ඒ වගේම මේකේ රිසල්ට්ස් එනවා සති දෙකෙන්. සති දෙකෙන් දැනගන්න පුළුවන් පාස්ද ෆේල්ද කියලා. රිසල්ට් එක එනවා. සහතික ගන්න පුළුවන් ඊටත් සතියකට පස්සේ. ඒතකොට ওই විදිහට තමයි මේ දෙකේ යන්නේ. ඔයාලට මගේ තව මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ මම මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තව වීඩියෝ දෙකක් දාලා ඇති. ඒකෙන් බලන්න පුළුවන් කොහොමද මේ JLPT සහ NAT වල ලකුණු වෙනස් වෙන්නේ පහුගිය අවුරුදු 5ක කාලය වගේ තුල. තව වීඩියෝ දෙකෙන් එකක ඇති එක, තව එකක ඇති NAT වල විතරක් ලකුණු වෙනස් වෙන්නේ කොහොමද කියලා එකත් බලන්න පල්ලෙහාට ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන link දෙකෙන්. එතකොට ගත්තොත් එහෙම දැන් මේකට යන කාලේ මේ අපි තමු level 5 කියලා. level 5 කියන්නේ student visa වගේ යන්න ඕන level එක. level 4 ගත්තොත් එහෙම ඒකට නම් සාමාන්‍යයෙන් ඔය දැන් රජයෙන් යවන ජොබ් වලට සහ ඒ වගේ working visa වලට අඩුම ඕන මේක ඊට වැඩිය තියෙනවා නම් හොඳයි. 3 වගේ තියෙනවා නම් වඩා ලේසි. ඒ වගේ 2 1 කියන level වලට යනවා නම් Tamanට තනියම උනත් ජොබ් එකක් හොයාගන්න පුළුවන් මට්ටමක්. එතකොට මේ ගත්තොත් එහෙම කෙනෙකුට කියන්න බෑ දැන් මේක level 5ම කරන්න ඕන කියලා නැහැ. මේ 5 4 3 2 පිළිවෙලට කරන්න ඕන කියලා නැහැ. කෙනෙකුට ඕන නම් මේ 15 ලියන්න නැතුව 3 ලියන්න පුළුවන්, 4 ලියන්න පුළුවන්, 1 ලියන්න පුළුවන්. එහෙම තමන්ගේ හැකියාව අනුව ඒක කරන්න පුළුවන්. ඒ වගේම යන කාලේ මේක ඉගෙන ගන්න යන කාලේ කෙනෙකුට මේ level 5 කරන්න මාසයක් වෙන්නත් පුළුවන්. තව කෙනෙකුට මාස 6ක් යනවා වෙන්න පුළුවන්. ඒකට ඒක තීරණය වෙන්නේ තමන්ගේ අතේ. මේකේ තියෙනවා ඇල්ෆබෙට් 3ක්. ඇල්ෆබෙට් 3ක් තියෙනවා. එකක් කියනවා හිරගන කියලා. මේක හරිම ලේසි ඉගෙන ගන්න. ඕනෙන් අකුරු ටිකක් දවසින් වගේ ඉගෙනගෙන වැඩේ කරගන්න පුළුවන්. කතකන එකත් එහෙමයි. ඒකත් ලේසි. එතකොට අනිත් එක තමයි කන්ජි.
මේ ගැන කිව්වොත් මේ තනිකරම ජපන් අකුරුම තමයි තියෙන්නේ. එතකොට මේකේ සාමාන්‍ය අකුරු බේසික් අකුරු 40ක් 50ක් අතර තියෙනවා. ඕක වෙනස් වෙන ඉතින් කම්බිනේෂන් නාම අකුරු ගන්න වැඩි වෙනවා. මේකත් ඒ වගේ 40ක් 50ක් අතර තියෙනවා. මෙන්න මේ කතගණයක පාවිච්චි කරන්නේ විදේශ රටවල් වලින් ජපානයට සම්බන්ධ වෙච්ච වචන. දැන් අපිට උනත් තියෙනනේ. අපිත් තියෙනවා දැන් කේක් කියලා කියන්නේ අපේ සිංහල වචන නෙමෙයිනේ. ඉංග්‍රීසි වචන. ඒ වගේ දැන් ජපානයේදී ඒගොල්ලෝ කේක් කියලා කියන්නේ ඒක පිටරටින් ආපු කේකි කියලා. ඒක ලියන්නේ හිරගණ කියන එකෙන්වත් kanji වලින්වත් නෙමෙයි. කතගණයෙන් තමයි ඒගොල්ලෝ ලියන්නේ. එතකොට kanji කියන්නේ තනිකරම Chinese අකුරු. Chinese අකුරු. එහෙම නැත්නම් Chinese symbol. එතකොට Chinese symbol මේක සාමාන්‍යයෙන් 2000කට වැඩියෙන්වත් දැනගන්න ඕන සාමාන්‍ය හොඳ level එකකට එන්න නම්. එතකොට ඒකත් වෙනස් වෙනවා මේ level 5ට මේ ඔක්කොම දැනගෙන ඉන්න ඕනේ නැහැ. අපි ගත්තොත් level 5 ආසන්න වශයෙන් kanji සාමාන්‍යයෙන් 100ක් 120ක් වගේ දන්නවනම් exam එක ලියලා පාස් වෙන්න පුළුවන් බොහොම ලේසියි. level 5 අපි ගත්තොත් level 4 ඒක සාමාන්‍යයෙන් 600ක් 17 අතර වගේ ඕන වෙනවා. ඔතන තමයි පොඩක් අමාරු වෙන නිසා මෙතනින් එහාට තව දැනගන්න ඕන ඊළඟ level වලට යද්දී. දැන් මම එහෙනම් තව දුරටත් තව විස්තර කරන්නම් ඊළඟට වීඩියෝ බලන්න පුළුවන්. කොහොමද මේක ලේසියෙන්ම කරන්නේ? කොහොමද පාස් පේපර්ස් කරන්නේ? ඒවත් කියලා දෙන්න පුළුවන්. එතකොට මේක ඉක්මනින්ම අකුරු ටික කොහොමද මතක තියාගන්නේ? ලියන්න පුරුදු වෙන්නේ? ඒ වගේ දේවල් උනත් කියලා දෙන්න පුළුවන්. දැන් ඊළඟට මම ආපහු වීඩියෝ කිහිපයක්ම දාන්න හිතාගෙන ඉන්නවා. ඔයාලට පුළුවන් මේක වීඩියෝ එක subscribe කරොත් එහෙම දැනගන්න පුළුවන්. ඒ වගේම notification කියන එක bell එක ඇති subscribe කරන් පස්සේ notification කියලා bell එකක් වෙන්නවා. ඒකේ කැටගරි 3ක් ඇති. ඒකෙන් all දීලා තියන්න. එතකොට ඊළඟට මම කොයි වෙලාවෙ හරි ඊළඟ වීඩියෝ එකක් දාපු හැටිය බලා ගන්න පුළුවන්.